අයිබුවන් සුබෝදෑසනක් වේවා ඔබට. අපි හමුවන්නේ අවසාන දවසේ මේ මාසේ අගෝස්තු මාසේ 31 වෙනිදාවේ සැප්තැම්බර් මාසේ තතලඟට ඇවිල්ලා තියෙන වෙලාවේ හිට බොහොම පුණ්‍යවන්ත දවසකුත් දාවානට නියමිතව තියෙන වෙලාවේ අද සියත ලෙන්ගතුකමත් අපි ඔබ බෙදා හදා ගන්න බලාපොරොත්තු වෙනවා. හෙට තියෙන පොයට සමගාමීව කෙරෙන අපේ වෛද්‍ය කඳවුර සමාජ වෙනුවෙන් සමාජය සුවපත් කරන්නට සියත දරන වෑයම අපි ඒ පිළිබඳව ඉදිරියට තොරතුරු ඔබට දැනගන්නට ලැබෙනවා. ඒ අතරේ මොනවද පත්‍රවල තියෙන්නේ කියලා ඉස්සලම අද දවසේ බලමු. ඒ බලද්දී විවිධාකාර ප්‍රධාන සිරස්තල අද අපිට දකින්නට ලැබෙද්දී වඩාත් අවධානය යොමු වුණා ඊයේ අගරාදුගුරු හිමිපාණන් කළ ප්‍රකාශය පිළිබඳව ප්‍රකාශයක් නෙමෙයි ඒක ප්‍රකාශ කිහිපයක් සහ යලි අවධාරණය කිරීමක් එක පැත්තකින් අනතුරු වැගවීමක් මේ ආදී හැම පැත්තකින්ම බලන්නට පුළුවන්කම තියෙනවා අවදි කිරීමක් මේ හැමදේම ඒ ප්‍රකාශ තුල ගැබ්ව තිබුණු බවක් අපට දකින්නට ලැබුණා. වැඩි ඉඩක් ඒ ප්‍රකාශ සඳහා ලබා දෙන්නේ අද මව්බිම පුවත්පත. ඒ නිසා අපි ඒ වෙත මුල් අවධානය යොමු කරලා ඉපෝ. මව්බිම කියනවා මෙහෙම ප්‍රධාන සිරස්තලයෙන් පාස්කු ප්‍රහාරයට මුදල් දුන් අය බෝම්බ තියපු අය පිටුපස හිටියේ කවුද? කොමිසම ඉදිරියේ නිලධාරීන් කඳුළු වගුරුනවා නම් ඒ කිඹුල් කඳුළු සම්බන්ධ අය සැඟවීමට නිදහස් කිරීමට කටයුතු කළොත් ඒ රාජ්‍යයට විරුද්ධව ඒ රාජ්‍යයට මම විරුද්ධ වෙනවා. රහසිගතව කුමන්ත්‍රණය කළ අය හෙළි කරන්න හරියට වැඩ නොකළ නිලධාරීන්ගේ නිල ඇඳුම් ගලවා දාමන්න ඕනෑ කියලත් තවදුරටත් අගරාදුගුරු හිමිපාණන් කළ ප්‍රකාශයට අවධානය දෙනවා මව්බිම පුවත්පත. දෙවයිනත් අද දවසේ සිය ප්‍රධාන සිරස්තලය කරගන්නේ එයමයි පාස්කු ප්‍රහාරය වළක්වා නොගත් නිලධාරීන්ගේ නිල ඇඳුම් ගැලවිය යුතුයි. කොමිසම ඉදිරියේ ඇතමුන් කිඹුල් කඳුළු හෙළනවා කියලත් අගරාදුගුරු හිමිපාණන් මැල්කම් කාදිල රංජිත් කොළඹ අගරාදුගුරුතුමන් සඳහන් කළ බව දෙවයින පුවත්පතත් අද ප්‍රකාශ කරනවා. ඒකම අරුණ පුවත්පතත් කියනවා පාස්කු ප්‍රහාරය දැන දැන වගකීම් කැඩු නිලධාරීන්ගේ නිල ඇඳුම් ගලවා දමන්නට ඕනෑ කියලා. ඒ විදිහට සෑම පුවත්පතක්ම වගේ අද මේ කාරණාවට අවධානය දෙද්දී අගරාදුගුරු හිමිපාණන් යලි අවධාරණය කළේ විශේෂයෙන්ම ඒ මියගිය අයට සහ ජීවත් වන තුරාම ඉන් බැටකන්නට වෙලා තියෙන ඒ නිසා ආබාධවලට ලක් වෙලා ඉන්න අයට අදටත් ඒ දැනෙන කම්පනය අදටත් ඒ තියෙන කඳුළු මේ කිසි දෙයකින් නිවන්නට නිමා කරන්නට බැරි බව. ලංකාදීපේ තියෙනවා ප්‍රහාරය වළක්වා නොගත් අය දැන් කිඹුල් කඳුළු හෙළනවා ඔවුන්ගේ නිල ඇඳුම් ගැලවිය යුතුයි කියලා තරයේ උන්වහන්සේ දැඩි ලෙස ප්‍රකාශ කළ බවක් ඊ අපට දකින්නට ලැබුණා. සහ යම් කලකිරීමකින් දැක්වූ අදහසක් විදිහටත් ඒ අපට සලකන්නට පුළුවන්කම තිබෙනවා. මොකද මේ පාස්කු ප්‍රහාරය සිදුවන්නේ ගිය වසරේ අප්‍රේල් මාසේ 21 වෙනිදා. එතකොට දැන් දැනටමත් අවුරුද්දකුත් මාස කිහිපයක්ම ඉක්මකෝ අවසානයි. පැවති රජයටත් බැරි වුණා මේ පිළිබඳව හරි හැටි අවසාන වශයෙන් පරීක්ෂණයක් කරලා මේට නිසි වගකීම් පිළිබඳව අනාවරණ කරන්න සහ එයාට නිසි දඬුවම් පමුණුවන්න අධිකරණයේ හමුවට පමුණුවන්නට යම් යම් අය අධිකරණයට ගෙන ආවට දැන් අගරාදුගුරු හිමිපාණනුත් මෙහිදී සඳහන් කරන්නේ මේ බෝම්බ තියපු අය ඒ අයව පෝෂණය කරපු මුදල් හදල් දීපු ඒ අයට අපෝපස්ථාන කරපු අය පිළිබඳව ගන්න ක්‍රියාමාර්ගය මොකක්ද කියලා තමන් වහන්සේ ඇතුළු ජනතාව මේ රටේ බලාගෙන ඉන්නවා කියන එකයි කියන්නේ. එහිදී උන්වහන්සේ දේශපාලනික බෙහෙදයකින් තොරව අදහස් දක්වනවා. මේ ගැන හරි විදියට කටයුතු නොකරන කාට වුණත් තමන් විරුද්ධ වන්නට පසුබට නොවන බවත් සඳහන් කරමින් අපි ළඟට අවධානය දෙමු තවදුරටත් මොනවද තියෙන්නේ කියලා තියෙන සුවිශේෂ කාරණා වෙත. අද පුවත්පතේ ප්‍රධාන සිරස්තලයම උපුටා ගන්නට කල්පනා කළා අතරේ මොකද ඉන්දියාවේ තත්ත්වය මේ වන විට කොවිඩ් වසංගතය හමු ඉතාම බරපතල තැනකට ඇවිල්ලා තියෙනකොට ලංකාවේ අපි මොන ආකාරයෙන්ද අවධානය යොමු කළ යුත්තේ කියන එක පිළිබඳව සිතා බලන්නට වෙන නිසා ඉන්දියාව කොවිඩ් ලෝක වාර්තා තබද්දී ශ්‍රී ලංකාව ආරක්ෂාව තර කරයි. බොහෝ දෙනෙක්ට සැක සංකා තිබෙනවා මේ ඉන්දියාවේ ඇතිවී තිබෙන තත්ත්වයක් එක්ක. මා දැක්ක තවත් පුවත්පතක සඳහන් වෙලා තියෙනවා ඉන්දියාව වාර්තා තබලා තියෙනවා කියලා මේ වෙනකොට පැය 24ක් තුල රෝගීන් 70000 ඉක්මවන ප්‍රමාණයක්. මේ තියෙන මව්බිම පත්‍රයේ තියෙනවා ඉන්දියාවෙන් එක දවසට රෝගීන් කොරෝනා ආසාදිතයන් 78000. ඉතාම බරපතල තත්ත්වයක්. අද පුවත්පතේ ප්‍රධාන සිරස්තලයේ තවදුරටත් දැක්වෙනවා මුහුදෙන් කොවිඩ් පැමිණීම වළක්වන්න විශේෂ මෙහෙයුම් නාවික හමුදා මෙහෙයුම් වැඩි කරයි. ගුවන් හමුදාවෙන් හා පොලිසියත් සහාය
ඉන්දිය ධීවරයින් සමග ළඟින් ඇසුරු නොකරන ලෙසත් ජනතාවට උපදෙස් දෙයි. මේ ගුවන්තොට හරහා එම ගැටලුවක් නොමැතිව පාලනය කරගන්න පුළුවන්කම තිබෙනවා අපේ ආරක්ෂක අංශවලට. හැබැයි මුහුද සම්පූර්ණයෙන්ම ආවරණය කර ගැනීම තරම් පහසු කටයුත්තක් නෙමේ, ඊටාම අසීරු කටයුත්තක්. නමුත් සිද්ධ වෙලා තියෙනවා මේ රටේ ආරක්ෂක අංශවලට, විශේෂයෙන් නාවික හමුදාවට ආරක්ෂාව මුහුදේ තර කරලා මේ රටවට මුහුද තුල ඇහැ ගහගෙන ඉන්න ඉන්දිය ධීවරයන්ගේ ක්‍රියාකලාපයන් පිළිබඳව ඉන්දියාවේ සිට මෙරටට යම් කෙනෙක් පැමිණෙනවාද කියන කාරණාව පිළිබඳව ගැටලුවක් මතුවලා තියෙන්නේ. ඉන්දියාව තුල කොවිඩ් රෝගීන් අසාමාන්‍ය ලෙස වාර්තා වීමත් සමග ඉන්දිය ධීවරයන් හා වෙනත් කණ්ඩායම් ශ්‍රී ලංකාවට පැමිණීම වැළැක්වීම සඳහා ශ්‍රී ලංකා නාවික හමුදාව, ගුවන් හමුදාව හා පොලිසිය විශේෂ ආරක්ෂක වැඩපිළිවෙළක් ක්‍රියාත්මක කර ඇති බව අද පුවත්පත මේ පුවත තවදුරටත් විස්තර කරනවා. අපිට මතකයි කලින් වතාවකත් වෙළඳාම් කිරීම සඳහා ඉන්දියාවේ සිට ඉන්දියාව සහ ශ්‍රී ලංකාව අතර තිබෙන සම්බන්ධතාවය වගේම තමයි, බොහොම ළඟ සම්බන්ධතාවයක් වගේම තමයි අපි ඉන්නෙත් බොහොම අහල පහලක වන නිසා උතුරු කරේට එහි ධීවරයෝ වගේම උතුරු කරේට ඉන්දියාවේ සිට වෙළඳාමෙත් එන පිරිසක් ඉන්නවා. අතීතයේ වගේම තමයි. එතකොට ඒ අය අනවසරයෙන් ඇතුල් වෙන ඇතැම් පිරිසුත් ඉන්නවා. පහුගිය කාලේ එවැනි එක් සිද්ධියක් අපිට මතකයි. එවැනි ඇතුල් වුණු කණ්ඩායමක් නිසා උතුරේ යම් ප්‍රදේශ ලොක්ඩවුන් කරන්නටත් සිදු වුණා. ඒ ප්‍රදේශ වහලා දාන්න සිදු වුණා. නිරෝධායනයට ලක් කරන්න සිදු වුණා ඒ පිරිස්. ඉතින් එවැනි තත්ත්වයක් තිබෙදී තවදුරටත් ආරක්ෂාව තර කරන්න රාජ්‍යයේ කටයුතු කිරීම අත්‍යවශ්‍යයෙන් ගත්ත හොඳ පියවරක් විදියට අපිට දකින්නට පුළුවන්කම තිබෙනවා. ඊළඟට අපි අවධානය දෙමු මෙන්න මේ කාරණාවටත්. මව්බිම පුවත්පතේ අද සඳහන් වෙන ප්‍රධාන සිරස්තලයක් විදිහට නුවර භූකම්පනය තවමත් අභිරහසක්. බෝම්බයක් පිපුරුණා වගේ සද්දයක් වාර්තාව ලැබෙන තුරු මුකුත් හිතා ගන්න බෑ. වික්ටෝරියා ජලාශයේ බලපෑමක් දැයි සැක පොළව, බිත්ති, ඉරිතලයි කියලා අද මව්බිම මේ ගැන වාර්තා කොට තිබෙනවා. එතකොට අපි බලමු තව පුවත්පත්වල මේ ගැන කොහොමද වාර්තා වෙන්නේ කියලා. අපි අරුණ පුවත්පතේ මේ ගැන යම් වාර්තාවක් තිබෙනවාද කියලා බලමු. මුල් පිටු වාර්තාවක් තවත් පුවත්පතක හෝ දෙකක තිබුණා. මේ ගැන යම් සඳහනක් අපිට දකින්නට ලැබුණා. මේ සඳහා හේතු තුනක් හඳුනාගෙන තිබෙනවා කියලා මේ කම්පන තත්ත්වය ඇතිවීමට. දිවයින පුවත්පත අද වාර්තා කරනවා මහනුවර භූචලනය භූමි කම්පාවක් දැයි සොයා පරීක්ෂණ කියලා. ඊළඟට අපි බලමු අද ලංකාදීප පුවත්පතේ යම් සටහනක් තිබෙනවාද මේ ගැන කියලා. කෙසේ වෙතත් කුමන කාරණාවක් වුණත් මේ වෙලාවේ කාරණා තුනක් ගැන අවධානය යොමු වෙලා තියෙනවා. එකක මේ භූවිද්‍යා හා පතල් කැණීම් කාර්යාංශයේ නිලධාරීන් මේ පිළිබඳ දැන් පරීක්ෂණ පවත්වන පල්ලේකැලේ තියෙන භූකම්පන මාපකයේ යම් සටහනක් වැටී තිබීමත් එක්ක ඒ සිදු වුණේ කොහොමද කියන එක පිළිබඳ පරීක්ෂණ පවත්වන. හැබැයි රටේ අනිකුත් ප්‍රදේශවලට දැනුණු භූචලනයකුත් නෙවෙයි මේක. ටිකක් අසාමාන්‍ය තත්ත්වයක් කියලා කියන්නේ. උපකල්පනය කරනවා මෙන්න මේ කාරණා පිළිබඳව එක්කෝ ගල් කොරියක සිද්ධ වෙච්ච අධිබල පිපුරුමක් වන්නට ඕනේ. එහෙම නැත්නම් හුණුගල් ස්තරයක් කඩා වැටීමක් වන්නටත් පුළුවන් කියන එක. ඒ වගේම මේ පිළිබඳව තියෙන තුන්වන අනුමානය තමයි අධික ජල තෙරපුමක්. විශේෂයෙන් වික්ටෝරියා වැනි ජලාශය ආශ්‍රිතව පිහිටා තිබීම නිසා ඒ තුල සිදු වූ අධික ජල තෙරපුම ඒ නිසා ඇති වූ කම්පනයක් බවට පත් වුණාද කියන සැකය මේ වන විට මතුව තිබෙනවා. කොහොම වුණත් අර පත්තරේ අද මව්බිම පුවත්පතේ තිබුණා වගේ තවමත් අභිරහසක් බවට පත් වෙලා තිබෙනවා. මේ ප්‍රදේශය අපිට දකින්නට ලැබුණා මාධ්‍ය වාර්තා තුලින් ඇතැම් නිවාසවල බිත්ති ඉරිතැලිලා තියෙන ආකාරයක, පොළොව ඉරිතැලිලා තියෙන ආකාරයක ඒ ජනතාව කියනවා එකපාරට දොර ජනෙල් හෙල්ලෙන්න පටන් ගත්තා. ඊට පස්සේ නිවෙස් එළියට බහලා එකිනෙකා එක කතා කරනකොට අනිත් ගෙවල් වල අයටත් මේක දැනෙලා තිබුණා. නුවර හාරගම තලාතුවේ ආශ්‍රිත ප්‍රදේශ කීපයකට දිගන මේ ආදි ප්‍රදේශ කීපයකට තමයි මේ තත්ත්වය වඩාත්ම දැනෙලා තිබුණේ. ඉතින් කෙසේ වෙතත් මේ ගැන පරීක්ෂණ ක්‍රියාත්මක වන නිසා ඉදිරියේදී අපට යම් තොරතුරක් දැනගැනීමට හැකි වේවි කියලා අපි බලාපොරොත්තු වෙනවා. ඊළඟට අද පත්තරේ තමයි තිබිලා තියෙන හේතු තුනක් සැකයි කියන එක. මහනුවර භූචලනයේට හේතු තුනක් සැකයි කියලා ඔවුනුත් වාර්තා කරලා තින ඔය මා කියපු කාරණා තමයි ඒ හේතු විදියට ඔවුන් දැනට හඳුනගෙන තියෙන්නේ. ඔය අතරේ අපි තව දකින්න සුවිශේෂ පුවතක් තමයි අර ආනවිලුන්දාවේ භූමිය ඩෝසර් කිරීම පිළිබඳ කාරණාව. ලංකාදීප පුවත්පත අද වාර්තා කරනවා අබේ භූමිය ඩෝසර් කිරීම ඉස්සන් ව්‍යාපාරික ඩෝසර් රියදුරු රිමාන්ඩ්. ඉස්සන් ව්‍යාපාරික ඩෝසර් රියදුරු රිමාන්ඩ්.
වනජීවී සහ වෘක්ෂලතා ආඥා පනතේ වරදක් සිදු කරමින් ආනවිලුන්දාව රම්සත් එද්බිම් කොටසක් ඩෝසර් කළයි කියන සිද්ධිය සම්බන්ධයෙන් ව්‍යාපාරිකයෙකු ඇතුළු දෙදෙනෙකු ලබන 4 වනදා තෙක් රක්ෂිත බන්ධනාගාරගත කරන ලෙස හලාවත වැඩමල්ල මහේස්ත්‍රාත් ශානක උද්‍යංග මහතා පෙරේදා නියෝග කළේ කියලා තමයි තවදුරටත් සඳහන් වෙන්නේ. මදක තවත් පුවත්පතක මේ පිළිබඳව තියෙනවා අද පුවත්පතේ ආනවිලුන්දාව රම්සත් එද්බිම් ඩෝසර් කිරීමේ සිද්ධියට දෙදෙනෙක් රක්ෂිත බන්ධනාගාරයට. හැබැයි මේ දෙදෙනා රක්ෂිත බන්ධනාගාරයට යවුවට ඒ ඩෝසර් කරන්න යොදාගත්තු බැකෝ යන්ත්‍ර පොලිස් බහරයට ගත්තට මේ පසුපස ඉන්නේ කවුද කියන එක පිළිබඳව ජනතාව හොයනවා බලනවා අවදියෙන් ඉන්න බවක් අපට දැනෙන්නට පේන්නට තිබෙනවා. ඒ නිසාම ඇතැම් නම් තැන් තැන්වල කියවෙන බවකුත් පේන්නට තිබෙනවා. සතියග පුවත්පතක අප දැක්ක සටහනක් පළ වෙලා තිනවා කඩොලාන නෝනාට එරෙහි වූ ඔක්සිජන්ද මේ පසුපස ඉන්නේ කියලා ඔවුන් සටහනක් දබලා තිබෙනවා. කෙසේ හෝ වේවා කවුරුන් වුවත් ඒ අයට එරෙහිව නිසි ක්‍රියාමාර්ග ගැනීම තමයි වැදගත් වෙන්නේ. මොකද මේ පරිසර පද්ධති මෙලෙස විනාශ වන්නට ඉඩ හැරීම අපට අනාගතයේ මේ රටේ සුරක්ෂිතතාවට අනාගතයේ අපට අපි කලින් දවසකත් සඳහන් කරා අපි හිතුවේ නෑ බොන වතුර ටික බෝතල් කරලා මේ විදිහට සල්ලි දීලා කඩෙන් ගන්න වෙන තත්ත්වයක් උදා වෙයි කියලා මිට කාලයකට පෙර ආතු. හැබැයි අද ඒ තත්ත්වය උදා වෙලා තිනවා. ඔක්සිජන් ටැංකි පිටේ එල්ලගෙන යන්න වෙන අනාගතයක් උදා කර ගන්නවා. ඉතාම ඉක්මනින් නැද්ද කියන එක පිළිබඳව හිතන්න කාලය උදා වෙලයි තිබෙන්නේ. අපි ඊළඟට අවධානය දෙමු එජාපේ අර්බුදය නායකත්ව අර්බුදය පිළිබඳව. කිසිදා නොවිසඳුණු සහ තවමත් නොවිසඳෙයි තිබෙන විසඳෙන ලකුණු තවමත් පහළ වී නැති මේ නායකත්ව අර්බුදයට සම්බන්ධ පුවතක් අද අපට දකින්නට ලැබෙනවා. අද පුවත්පතේ එජාප නායකත්වයට රුවන් සූදානම්. එජාප නායකත්වයට අනිවාර්යෙන්ම ඉදිරිපත් වෙනවා. අනුරාධපුරයේදී හා මහනුවරදී තහවුරු කරයි කියලා අද මෙන්න මේ ආකාරයෙන් වාර්තා කළ තිනවා. අප කැමති මේ සමගම ඔබට අර කලින්ම ඉදිරිපත් කළ ඉන්දියාව සම්බන්ධ පුවතක් තිබෙනවා. ඉන්දියාවේ තත්ත්වය අනුව අපි ආරක්ෂාවතර කිරීම පිළිබඳවත් ඒ ප්‍රධාන සිරස්තල දැන් ඔබට දකින්නට පුළුවන්කම තිබෙනවා. එජාප නායකත්වයට රුවන් සූදානම් කියන පුවතත් ඊළඟට මේ ලංකාවේ ආරක්ෂාව කරන්නට ගන්න ක්‍රියාමාර්ග පිළිබඳවත්. කෙසේ වෙතත් රුවන් විජේවර්ධන මහතා එලෙස නායකත්වයේ සඳහා ඉදිරිපත් වන්නට සූදානම්ව සිටිද්දී අප දැක්ක තවත් තැනකදී අර්ජුන රණතුංග හිටපු අමාත්‍යවරයා ඔහුත් ප්‍රකාශ කරනවා ඔහු උනත් නායකත්වය බහර දෙනවා නම් මේ බහර ගන්නට සූදානම්. හැබැයි ඔහු වෙනත් අදහසකුත් ප්‍රකාශ කරනවා. මේ පවතින ප්‍රශ්නයේ හැටියට ඒට හොඳම පිළිතුර විදියට Taman දකින්නේ කරු ජයසූරිය නායකත්වයට පත් කිරීම කියලයි ඔහුගේ අදහස බවට පත් වෙන්නේ. එක පැත්තකින් රුවන් විජේවර්ධන කරු ජයසූරිය මැතිතුමා ගැන කියවෙනවා. දැන් අර්ජුන රණතුංග මැතිතුමාත් මේ නායකත්වයේ දුන්නොත් බාර ගන්න ලෑස්ති කියලා කියනවා. කලින් ඉඳලා කියවෙච්ච තව නම් කීපයක් තියෙනවා. නායකත්වයට ලොකු සටනක් පොරයක් තියෙනවා. එලිපිටම පේන්නට නොතිබුණත් ඒක යටින් ක්‍රියාත්මක වන බවකුත් පේන්න තිබෙනවා. හැබැයි තවමත් බැරි වෙලා තියෙනවා ඔය අතරේ ජාතික ලයිස්තුවෙන් මන්ත්‍රීවරයෙකු තෝරාගෙන පාර්ලිමේන්තුවට පත් කරලා යවන්න. ඒකත් දැඩි ලෙස ප්‍රමාද වී තිබෙන බවක් තමයි අපට දකින්නට ලැබෙන්නේ. එහිදී සජිත් ප්‍රේමදාස මැතිතුමා පිළිබඳවත් අප දැක්ක මේ අනුරාධපුරයේදී නුවරදී මාධ්‍යවේදීන් ප්‍රශ්න කරනවා රුවන් විජේවර්ධන මහතාගෙන්. එහිදී ඔහු කියන කාරණාව තමයි පක්ෂයේ කෙනෙක්ට වෙන්න ඕනේ පක්ෂ නායකත්වය ලැබෙන්නට. දැන් ඔහු සමගි ජනබලවේගය වෙනම තැනක ඔහු ඉන්න වෙන කණ්ඩායමක් නියෝජනය කරන්න නිසා පක්ෂ කෙනෙකුටයි ඒ ලැබිය යුත්තේ කියලායි ඔහු අවධාරණය කරන්නේ. වගේම අර්ජුන රණතුංග අමාත්‍යවරයා කියන්නේ මේ එක්සත් ජාතික පක්ෂය බොහොම ප්‍රජාතන්ත්‍රවාදී පක්ෂයක් නිසා ඥාතීත්වයට හෝ එහෙම විශේෂ හේතු කාරණා මත නායකත්වය ලබා දීමට වඩා කාව හෝ සතුටු කිරීමට වඩා ඊට වඩා දෙයක් නායකත්වය කියලා කියන්නේ නිසා ගැන හිතන්නට ඕනේ කියලා. නායකයෙකු විදිහට ඔහු දේශපාලනයේ කෙසේ වුවත් ක්‍රිකට් ක්‍රීඩාව තුළ ලෝකයට ශ්‍රී ලංකාවේ නම ගෙන ගිය නායකයා 96 ලෝක කුසලානය දිනා දුන් නායකයා. ඔබ දන්නවද අදටත් ඇතැම් රටවල ජනතාව ශ්‍රී ලංකාව හඳුන්වන්නේ ජයසූරියගේ රට කියලා. ඒ 96 ලෝක කුසලානය දිනා ගන්නට ශ්‍රී ලංකාව සමත් වීමත් එක්ක ඉතින් එවැනි රටක නාමයක් ලෝකයට ගෙනිච්ච ක්‍රිකට් නායකයෙක් කියනවා නායකත්වය මේ වගේ එකක් විය යුතුයි කියලා. ඒ අතරේ දිනමින පුවත්පතේත් අපිට දකින්න පුළුවන් නායකත්වය බලාපොරොත්තු වෙනවා සජිත් රජාපේ ඉඩක් නැහැ කියලා එක්සත් ජාතික පක්ෂයේ නියෝජ්‍ය මහලේකම් රුවන් විජේවර්ධන මහතා කියනවා. පරම්පරාගත උරුමයත් එක්ක තමයි එතුමාගේ නම කියවෙන්නේ. අපි බලමු ඉදිරි අනාගතයේ කෙසේ වෙයිද කියලා. 아무ත් ඔය අතර රනිල් වික්‍රමසිංහ මහත්මයා පහුගිය
කාලේ පැහැදිලිවම දැඩි ලෙස ප්‍රකාශ කළ කාරණාවක් තමයි තරුණ නායකත්වයකට පක්ෂයේ ඉදිරි අනාගතය පැවරිය යුතුව ඇති බවට එතුමාගේ අදහස වෙනවා කියලා සඳහන් කරනවා අපිට මතකයි. ඔය අතරේ අපි අරුණ පුවත්පතට අවධානය දෙමු. 20 කෙටුම්පත මේ සතියේ කැබිනට්ටුවට කියලා අද අරුණ වාර්තා කරනවා. යෝජිත 20 වැනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා කෙටුම්පත මේ සතියේ පැවැත්වෙන ඇමති මණ්ඩල රැස්වීමට ඉදිරිපත් කරන බව අධිකරණ අමාත්‍යාංශයේ ජ්‍යෙෂ්ඨ ප්‍රකාශකයෙක් අරුණට පැවසීය. මීට අමතරව නව ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් සම්පාදනය කිරීම සඳහා අධිකරණ අමාත්‍යාංශය විසින් පත් කරන විශේෂ කමිටුව පිළිබඳ යෝජනාවද මේ සතියේ කැබිනට් මණ්ඩලයට ඉදිරිපත් කරන බව එම ප්‍රකාශකවරයා තවදුරටත් සඳහන් කළ බව මේ පුවත් වාර්තාවේ වැඩි දුරටත් දකින්නට පුළුවන්කම තිබෙනවා. අපි අර රුවන් විජේවර්ධන මහතා ගැන කියු කාරණාවක් තවදුරටත් අරුණ පත්‍රෙත් තියෙනවා පක්ෂ ගොඩ ගන්න මට පුළුවන් කියලා. අපි ඊළඟට අවධානය දෙමු තවදුරටත් උපුටා නොගත් යම් යම් වාර්තා කිහිපයක් තියෙනවා. ඒවා වෙත දිවයින පුවත්පතේ අද ප්‍රධාන ඡායාරූපයත් එක්ක ඒ වගේම ලංකාදීප පුවත්පතේ ප්‍රධාන ඡායාරූපයත් එක්ක පළවෙන්නේ පසුගියදා ජනාධිපතිවරයා නෙළුව ලංකාගම ප්‍රදේශයේ සංචාරයකට එකතු වුණා මේ සිංහරාජ අධි සංවේදී වනාන්තරය මැදින් පාරක් කපාගෙන යනවා කියන තොරතුරු තිබෙන නිසා මාධ්‍යමගින් හෙළිදරව් කොට තිබෙන නිසා ඒ ගැන නිසි සොයා බැලීමක් කරන්නට ඒ අවස්ථාව වෙත අවධානය යොමු වෙලා තියෙන්නේ. ලංකාදීප පත්තරේ තියෙනවා ජනාධිපතිවරයා ඒ ප්‍රදේශයට ගිහිල්ලා වැඩිහිටි කාන්තාවක් එක්ක අදහස් සුමාරු කරගන්න අවස්ථාවක්. දැඩි ආందోලනයට තුඩු දුන් නෙළුව ලංකාගම මාර්ගයේ ප්‍රතිසංස්කරණ කටයුතු සම්බන්ධයෙන් සොයා බැලීමට ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා පෙරේදා එම ප්‍රදේශයේ සංචාරක නිරත විය. ජනාධිපතිවරයා ප්‍රදේශ ජනතාව සමග සුහද කතා බහක නිරත වූ අයුරු ඡායාරූපයේ තියෙනවා කියලා විස්තර කරද්දී අද දිවයින පුවත්පතේ තියෙනවා පරිසරයට හානි නොවන ලෙස නෙළුව ලංකාගම පිටදෙනිය මාර්ගය දින 90කින් නිම කිරීමට දන්වයි. නිරීක්ෂණ චාරිකාවකින් පසු ජනපතිගෙන් උපදෙස් කියලයි සඳහන් කරන්නේ. දැන් මේ පිළිබඳව යම් වෙනත් අදහසක් දැන් මේ සාකච්ඡාවෙන් පස්සේ මේ නිරීක්ෂණ චාරිකාවෙන් පස්සේ ඇති වූ තත්ත්වයක් එක්ක වෙනස් ආකාරයක වාර්තාවක් අද පුවත්පතෙන් අපිට මුණ ගැසෙනවා. ඉස්සෙල්ලා වුන් වාර්තා කළ තියෙනවා නෙළුව ලංකාගම පිටදෙනිය මාර්ගයේ දින 90ක් ඇතුළත ප්‍රතිසංස්කරණයට පියවර කියලා. ඊට පහළින් තියෙනවා පාරිසරික විද්‍යාඥ හේමන්ත විතානගේ මහතා දැක්වූ අදහසක් රටේ විධායක බලයට යටත්ව පරිසර තීරණ ගැනීම වැරදි කියලයි ඔහු නම් ප්‍රකාශ කරන්නේ. දැන් ජනාධිපතිවරයා මේ පිළිබඳව කළ මැදිහත් වීමත් එක්ක ඇතැම් අයටත් යම් ගැටලුවක් ආවා. පරිසර වේදීන් හැලුවට ලක් වුණාද? එහෙම නැත්නම් ඔවුන් මේ පරිසරය පිළිබඳව තිබෙන ඔවුන්ගේ සංවේදීතාවය, එහෙම නැත්නම් ඔවුන්ගේ තිබෙන සොයා බැලීම, ඔවුන් හෙළිදරව් කර කරුණු ඒ පිළිබඳව තිබුණු උනන්දුව නැති වෙලා ගියාද කියන උන්ට යම් අසාධාරණයක් වුණාද? ඒ තුල පරිසරයට යම් අසාධාරණයක් වෙනවාද කියන කාරණාව පිළිබඳව නියදී ජනාධිපතිවරයා බොහොම පැහැදිලිව දැක්කා. ජනාධිපතිවරයා ඒ ජනතාවගෙන් ගත්ත කරුණුත් එක්ක වඩාත් අවධානය යොමු කරනවා පෙනෙන්න තිබුණේ පරිසරය රැක ගන්නටත් ඕනේ. හැබැයි ඒ අතරේ ජනතාවගේ ජීවිත පහසු කරන්නට, ජන ජීවිතේ පහසු කරන්නට අවශ්‍ය ක්‍රියාමාර්ග ගන්නටත් ඕනේ කෙනෙක්. ওই මාර්ගයේම පැය 4කට ආසන්න කාලයක් මේ ගමනාන්තයට යන්න තියෙන ගමන විනාඩි 45කට 50කට සීමා කරගන්න පුළුවන් නම් ඒ ජනතාව මුහුණ දෙන දැඩි අසීරුතාවත් එක්ක ඒ තාමත්ම වටිනා කාර්යයක් විදිහට විශේෂයෙන් ප්‍රදේශයේ ජනතාවගේ දැඩි ඉල්ලීම් තිබුණා. මේ ජනතාවත් අපි සඳහන් කරා මේ කාරණාව මේ පරිසරයට ආදරය කරාය. ඉතින් ඒ නිසා මේ පවුල් 700ට පැලතුන ගාන දීලා ඒවත් මේ වනාන්තරයට කවදා හරි දවසක එක්කාසු කරගන්නට ඕන් ලවාම හදා වඩා ගන්නට එහෙම වැඩපිළිවෙලකුත් මේ තුල ක්‍රියාත්මක වෙනවා. ක්‍රියාත්මක කිරීමට නිර්දේශ කරනවා, උපදෙස් දෙනවා අපට දකින්නට ලැබුණා. ඔය කාරණාත් එක්ක අපි අවධාරණය කරන්න සහ අවධානය යොමු කරන්න කැමති අපි නිකන් කරපු සොයා බැලීමකදී සාමාන්‍ය දැකපු දේවල් තමයි ඇතැම් රටවල් තිබෙනවා මේ විදිහට මේ වනාන්තර තියේදී හරහා මාර්ග ඉදි කරන්නට යෑමේදී මේ වනාන්තරයට ඉහළින් කුළුණු මත මාර්ග ඉදි කරන රටවලුත් තිබෙනවා. ඉදි කර තිබෙන රටවලුත් තිබෙනවා. ලංකාව තුල මේ තත්ත්වය තිබෙන දරන්නට වෙන පිරිවැයත් එක්ක කොහොමද කියන එක වෙනම සොයා බැලිය යුතු කාරණාවක්. ඒදී වුන් මාර්ගයක අවශ්‍යතාවය ඇතිතු කරගෙන තිබෙනවා. පරිසරය ගහකොළ රැකගැනීමේ අවශ්‍යතාවයක් ඉටු කරගෙන තිබෙනවා. ඒ අනුව ගත්තාම ඒ තාම සාර්ථක වැඩපිළිවෙලක් බව පේනවා. මේක ලංකාවට ආදේශ වුණාම සිංහරාජ ආශ්‍රිත මේ ප්‍රදේශයට ආදේශ වුණාම කොහොමද කියන එක වෙනම සිතා බැලිය යුතු කාරණාවක්. හැබැයි මේ වෙනකොට ජනාධිපතිවරයාගේම උපදෙසින් හමුදාවත් යොදවලා මේ දින 90ක කාලයක් තුල
නෙළුව ලංකාගම පිටදිනිය මාර්ගය අලුත් වැඩියා කරන්න. මොකද මේක කලින් මාර්ගයක් තිබුණු එකක්. ඒ තවදුරටත් පුළුල් කිරීම සහ අලුත් වැඩියා කිරීම තමයි මේ සිදුවන්නේ සහ දීර්ඝ කිරීම. ඉතින් ඒ නිසා ඒ කටයුතු සිදු කරන්න තමයි උපදෙස් ලැබිලා තිබෙන්නේ. අපිට කෙටි විරාමයකට යන්නට තිබෙනවා. ඉන් අනතුරුව තවත් තිබෙන වාර්තා එක්ක මුණ ගැසමු. හොඳයි විරාමයෙන් පස්සේ අපි ආයෙත් පත්තර බලමු. මව්බිම පුවත්පතට අවධානය දෙන්න මම හිතුවා මොකද අර ජනාධිපතිවරයාගේ ලංකාගම නිරීක්ෂණ චාරිකාවට සම්බන්ධ පුවතක්ම මෙතන තියෙන නිසා ජනපතිගේ ලංකාගම ගමනේ රාජකාරීට එක්වූ කොස්තාපල් ළඟ T56 උණ්ඩයක් මෙලෙස ජීව උණ්ඩයක් තිබී ඇති බවයි කියවෙන්නේ. යම් කොස්තාපල්වරයෙකු ළඟ නෙළුව පොලිසියට ආශ්‍රයෙන් තමයි නෙළුව පොලිසියට ගෙනවිත් තමයි ඒ පෙර සූදානම කරනු ලැබුවේ මේ නිලධාරීන් ආරක්ෂාව සඳහා යෙදවීම. එහිදී කළ පරීක්ෂා කිරීමකදී තමයි ඔහු ළඟ මෙලෙස ජීව උණ්ඩයක් T56 ජීව උණ්ඩයක් තිබී ආරක්ෂක අංශු විසින් ඔහුව අත්අඩංගුවට ගත්තු බව සඳහන් වෙන්නේ. ඊළඟට අපි ඊට ඉහළින් දකිනවා එම පුවත්පතේම සැබෑ විදුලි මාෆියාව ක්‍රියාත්මක වන්නේ දියවන්නාවේ සිටයි කියලා විදුලි බල අමාත්‍ය ඩන සලහප්පෙරුම මහත්මයා කරන එක පැත්තකින් චෝදනාවක් එම නැත්නම් අනාවරණ කිරීමක්. එතුමා මේ පිළිබඳව දැන් මේ කාලය තුල සිද්ධ වෙච්ච දේවල් එක දැඩි අධ්‍යයනයක යෙදෙන බවකුත් අපට පේන්න තිබෙනවා. වැඩි දවසක් නෑ ඇමතිකම ලැබිලා. හැබැයි එතුමා දැනට තහවුරු කරගත්තු කාරණා අනුව කියන්නේ නම් විදුලි මාෆියාව ක්‍රියාත්මක වන්නේ පාර්ලිමේන්තුව තුල සිටගෙනමයි කියලයි. ඒ ඇයි කියන එක පිළිබඳව පැහැදිලි කිරීමකුත් වෙනවා නම් තමයි මම හිතන්නේ වඩාත් හොඳ. අපි අර කලින් කතා කරපු කාරණාවකට අදාළව තවදුරටත් සිරස්තලයක් දැන් දකිනවා. මව්බිම පුවත්පතේ තියෙනවා. ඒකත් අපි උපුටගෙනම ඉදිරියට යමු. එජාපේ රනිල්ලාගේ බූදලයක් නොවේ. සජිත්ලා එළවගත්තු අය පක්ෂය විනාශ කරනවා නායකත්වයට මමත් සූදානම්. අර්ජුන් රණතුංග හිටපු අමාත්‍යවරයාගේ පිළිබඳව මම කලින් සටහන් කරා. ඔහුගේ ප්‍රකාශය අද මව්බිම මෙලෙස වාර්තා කොට තිබෙනවා. ඒ අතරේ සජිත් ප්‍රේමදාස මැතිතුමා සම්බන්ධ වාර්තාවකුත් තියෙනවා. ජාතික ලැයිස්තු ආසන බෙදීම ගැන සජිත් කතා කරයි නිසි වේලාවට යුතුයකම් ඉටු කරනවා කියලයි ඔහු ප්‍රකාශ කොට තිබෙන්නේ. අතරේ ඔහු කළ තව ප්‍රකාශයක් දිනමින පුවත්පතේ අද මම දකිනවා බිම්මඟලක් නැති සැමට ඉඩමක අයිතිය හිමි කර දෙනවා කියලා ඔහු තවදුරටත් කළ ප්‍රකාශයකුත් අපිට දකින්නට පුළුවන් ඒ දිනමින පුවත්පතේ. ඊළඟට මව්බිම පුවත්පතේම මෙතෙක් පුටා නොගත් වාර්තා කීපයකට අවධානය දෙමු. ගංජා රටේ වොත් සියලු අපනයන පරාදයි. කවුද මේ කියන්නේ? වෙළඳ අමාත්‍ය බන්දුල ගුණවර්ධන මැතිතුමා සුද්ධන්ට එරෙහිව ශක්තිමත්ව සටන් කළ නිසා ගංජා තහනම් කළා කියලා එතුමා කරන මේ ප්‍රකාශයට අවධානය යොමු වෙනවා. අද අරුණ පුවත්පතේ මෙන්න මේ ආකාරයෙන් ඇමති ගංජා ගැටලිහයි කියලා. විෂ සහිත කේරළ ගංජා පාවිච්චි කිරීමට සිදු ඇත්තේ මෙරට ගංජා තහනම් කිරීම නිසායයි වෙළඳ ඇමති ආචාර්ය බන්දුල ගුණවර්ධන මහතා ප්‍රකාශ කළ බව අරුණ පුවත්පත එලෙස වාර්තා කොට තිබෙනවා. මේ පිළිබඳ පක්ෂ විපක්ෂ මත ඉදිරියට එවි අපි බලමු. මේ කතාවේදී අද කීයක නෙමේ කාලාන්තරයක ඉඳලා තියෙන කතාවක් සහ විශේෂයෙන් විවිධ විෂ මද්‍රව්‍ය මේ රටින් සොයාගනිද්දී ජීවිතයට අහලා නැති නම් වලින් හඳුන්වන විවිධ ක්‍රම පිළිබඳව විවිධ මද්‍රව්‍ය පිළිබඳව තොරතුරු වාර්තා වෙනකොට මේවා ගැන කතා වෙනවා. ඒ අතරේ අපි තවදුරටත් දකින්න කාරණාවක් තමයි ඉන්දියාවෙන් ගෙන ලොකුම කහතොගේ අල්ලයි කල්පිටියේ දූපතකට ගොඩ බාලා කියලා. ඒ කියන්නේ තාමත් කහ පිළිබඳ අර්බුදය විසඳිලා නැහැ ලංකාව තුල. ඉහළ ගානකට තාමත් විකිනෙන්නේ. ඒ වගේම හිඟයකුත් පවතිනවා. ඒකම නියම කහ වෙනුවට පාම් පිටි වගේ වෙන වෙන දේවල් කවලම් කරලා තමයි වෙළඳපොලේ කහ කොඩු දැන් තියෙන්නේ කියලා චෝදනාවක් තියෙනවා. එහෙම තියෙද්දි ඉන්දියාවෙන් ගෙන ආපු ලොකුම කහතොගේ අල්ලයි කියලාත් සඳහන් කරනවා. දැන් මේ කහ වගේව ලංකාව තුලම නිෂ්පාදනය කරන්න බැරිද කියන එක තමයි ගොඩ දෙනෙක් අහන්නේ. මේ අපේ රටට අවශ්‍ය පරිභෝජනයට අවශ්‍ය කහ ප්‍රමාණය අපේ රට තුලම නිෂ්පාදනය කරගන්න බැරිද කියලා. සාමාන්‍යයෙන් ඉස්සර නම් අපිට මතකේ තියෙනවා ඉගුරු පඳුරක් කහ පඳුරක් ඕනම ගෙදරක මල් පෝච්චියක හරි දාලා වවල තිබුණ සාමාන්‍යයෙන් ඒක පුරුද්දක් විදිහට තිබුණා. හැබැයි දැන් වෙනකොට ඒ තත්ත්වය ටිකක් වෙනස් වෙලා වගේ. අපි ඊළඟට අවධානය දෙනවා මෙන්න මේ පුවතටත්. සමයන්ගේ වෙඩික්කරු ඉන්ද්‍රා වෙඩිකා නසී කියලා පුවතක් තියෙනවා. පොලිස් රියදුරුගේ බෙල්ල මිරිකන්න හදලා ඒ අවස්ථාවේ ඔහු ඝාතනය වෙලා තියෙනවා කියලායි සඳහන් වෙන්නේ මව්බිම පුවත්පතේ. ඩිව් කොමියුනිස්ට් පක්ෂයේ ලේකම් තනතුරේ නිවත් වේ කියන පුවතක් තියෙද්දී අරුණ පත්‍රෙත් ඒ වාර්තා කරනවා කොමියුනිස්ට් පක්ෂ ලේකම් දුරෙන් ඩිව් අස්වේ කියලා. ඒ හරුණාම අරුණ පත්‍රයේ මොනවද තියෙන්නේ කියලා අපි දැන් බලමු. රට පුරා සෞඛ්‍ය මධ්‍යස්ථාන 407ක දැඩි වෛද්‍ය හේගයක් එළඹෙන සතියේ පත්වීම් දෙනවා සෞඛ්‍ය අමාත්‍යාංශය. ඒට දෙන පිළිතුරත් අද අරුණ පුවත්පත එලෙස වාර්තා කොට තිබෙනවා.
ආණ්ඩු විලුන්දාවේ සිද්ධිය සොයා බලන්න කමිටුවක් කලින් පත්‍ර වාර්තා ඇසුරින් අපි මේක ඉදිරිපත් කරා. ඒ පිළිබඳ දැන් කමිටුවක් පත් කරලා තිනවා මේ කුරුළු අබේ භූමියේ ඉස්සන් ගොවිපලක් බවට පරිවර්තනය කරගන්න දරපු උත්සාහය පිළිබඳ අලුත්ම තත්වය. අධික වේගයෙන් පැමිණි රියා අස්කිරි විහාරයේ ගේට්ටු කඩාගෙන ඇතුළට ආරක්ෂාවට සිටි සෙබලාට බරපතලයි කියලා කියනවා. මොන හේතුවක් මත ආවද කියන එක පැහැදිලි නැති වුණාට මේ රථය ගේට්ටු කඩාගෙන ඇවිල්ලා තවත් ඉදිරි නවත්තලා තිබ්බ සුකෝපභෝගී රථයක නැවතිලා තමයි වැදිලා තමයි නැවතුණා කියලා කියන්නේ. ආරක්ෂාවට හිටපු සෙබලෙකුටත් බරපතල තුවාල මේ නිසා සිදු වෙලා තියෙනවා. 8 වෙනිදාට චොකාට පාර්ලිමේන්තුවේ එන්න බෑ කියලා සඳහන් වෙනවා අරුණ පුවත්පතේ. මේ ප්‍රේමලාල් ජයසේකර මන්ත්‍රීවරයා පිළිබඳවයි සඳහන් කරන්නේ. ජනතාව රත්නපුරේ ජනතාව දෙවෙනියට වැඩිම මනාප දීලා පාර්ලිමේන්තුව යන්නට වරම් දුන්නාට එයට හරස් වෙලා තිබෙන බවක් පෙනෙන්න තිබෙනවා නීතිපති දෙපාර්තමේන්තුව. නමුත් කතානායකතුමාගේ ස්ථාවරය ගත්තට පස්සේ කතානායකතුමා කියන්නේ ඔහුට 8 වෙනිදා පාර්ලිමේන්තුව එන්නට පුළුවන්කම තිබුණා කියන එක අපි කලිනුත් මාධ්‍ය වාර්තා උපුට ගත්ත. මේ පිළිබඳව කතානායකතුමා සහ පාර්ලිමේන්තුව ඇසුරින් 8 වෙනිදා ඉඳලා ඔහුට පාර්ලිමේන්තුවේ මේ හැකියාවක් තිබෙනවා කියන එක. නමුත් නීතිපති දෙපාර්තමේන්තුව මේ පිළිබඳව හරහට ඉඳලා ඉන්න බවක් තමයි පෙනෙන්න තිබෙන්නේ. ඒ අනුව ඔහුට පාර්ලිමේන්තුවේ මේ හැකියාවක් නොමැති බව දැන් කියවෙනවා. අපි බලමු මෙහි ඉදිරි තත්ත්වය කොහොම වේවිද කියලා. ඔය අතරේ අද පුවත්පත වාර්තා කරනවා මැතිවරණ කොමිෂන් සභාවට එරෙහිව අපේ ජනබල පක්ෂය අධිකරණයට යන බවට වන පුවතක්. දැන්ටමත් ජාතික ලැයිස්තු මන්ත්‍රී ධුරය පිළිබඳව අධිකරණයට ගොසින් තිබෙන්නේ. නඩු දෙකක් ගොනු කොට තිබෙන බව වාර්තා වෙනවා. විසඳ ගන්න බැරි තැනකට මේ ආසන ප්‍රශ්නය පැන නැගිලා තියෙන වෙලාවක මැතිවරණ කොමිෂන් සභාවට එරෙහිවත් ජනබල පක්ෂය අධිකරණයට අපේ ජනබල පක්ෂය අධිකරණයට යනවා කියලායි සඳහන් වෙන්නේ. ඒ අතරේ අපි අර ඉන්දියාව ගැන කතා කරා වගේ ලංකාවෙත් රෝගීන් ගැන බලන්න එපා. ශ්‍රී ලංකාවේ කොවිඩ් රෝගීන් ගණන 3000 ඉක්මවයි කියලා වාර්තා වෙනවා. මේක ලොකු ගාණක් සැබවින්ම ගත්තොත් අපේ රටේ ජනගහනයත් එක්ක ගත්තාම මේක දැනෙන ගාණක් වුණාට මේ 3000 රෝගීන් කියලා කියන්නේ මෙතෙක් වාර්තා වූ සියලුම ආසාදිතයින්ගේ සංඛ්‍යාව. හැබැයි දැන් අපි අපේ රටේ මේ වන විට ප්‍රතිකාර ලබන සංඛ්‍යාව ගත්තොත් රෝහල් ගතව ප්‍රතිකාර ලබන සංඛ්‍යාව 150කටත් අඩු සංඛ්‍යාවක් තමයි රෝහල් තුල ඉන්නේ. එය ඊටාම සාර්ථක තත්වයක් සහ අප රටක් විදියට ලද ජයග්‍රහණයක් කොටයි සලකන්නට පුළුවන්කම තිබෙන්නේ. තවත් එහෙම ජයග්‍රහණයක් විදියට ඒ කාරණාව දකිනකොට අනාගතයට දැඩි ලෙස බලපාන මේ පරාජයට රටේ අනාගත අභිවෘද්ධිය පරාජයට පත්වෙන හේතුවක් කාරණාවක් වෙන්න පුළුවන් දේකුත් සඳහන් වෙනවා. අවුරුදු 19ත් 25ත් අතර වයස් කාණ්ඩයේ පිරිමින් අතර HIV ආසාදනය වැඩි වේ. කොවිඩ් ගැන අර විදිහට හොඳ කාරණාවක් කියන්න පුළුවන් වුණාට HIV ගැන කියන්න වෙන්නේ ටිකක් නරක කාරණාවක්. අවුරුදු 19 25 කියලා කියන්නේ හොඳම වයස, තරුණ වයස. මේ වයස් කාණ්ඩයේ පසුවන පිරිමින් අතර HIV ආසාදනය වැඩි කියලා ජාතික ලිංගාශ්‍රිත රෝග සහ AIDS මර්ධන වැඩසටහනේ අධ්‍යක්ෂක විශේෂඥ වෛද්‍ය රසංජලී හෙට්ටිආරච්චි මහත්මිය ඇසුරෙන් අද පුවත්පත වාර්තාවක් ගෙනවිත් තිබෙනවා. මේ සමාජ රෝග පිළිබඳව දැනුම්වත් කිරීමේ වැඩපිළිවෙලක් හොඳින් ක්‍රියාත්මක වෙන රටක ඒ පිළිබඳ දැනගන්නට අවස්ථා තුනක් තරම් තිබෙන රටක නොදැනුවත්ව තවදුරටත් මේ කරදරේ පැටලෙන එක පිළිබඳව තමයි අපට තිබෙන පුදුමයට කාරණාව. හැබැයි රටේ සිදුවන අනිකුත් දේවල් වලට සමගාමීව මේ තමයි HIV ආසාදිතින් සංඛ්‍යාව වැඩිවීමක් සිදු වෙන්නේ. විශේෂයෙන් ඒට එකාසු කරන්නට ඕනේ ඊළඟ පුවතම උපුටා ගන්න දිනමින පුවත්පතෙන් මද්ද්‍රව්‍ය වලට ඇබ්බැහි වූවන් 5,33,000ත් ඉක්මවලා ज्येष्ठ नियोजक पोलिसपति देशबंधु तेन्नकोन බස්නාහිර පළාත භාර ज्येष्ठ नियोजक पोलिसपतिවරයා සඳහන් කරනවා මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහි වූවන් 5,33,000ත් ඉක්මවන ප්‍රමාණයක් ඉන්නවා කියන එක. මේ ඇතුළතත් පැහැදිලිවම අර කියපු වයස් කාණ්ඩයේ පිරිස බහුතරයක් ඉන්න බව අනිවාර්යෙන්ම අපි කවුරුත් දන්න කාරණාවක්. මෙරට මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහි වුවන්ගේ සංඛ්‍යාව 5,33,000ට අධික බව බස්නාහිර පළාත භාර ज्येष्ठ नियोजक पोलिसपति දේශබන්දු තෙන්නකෝන් මහතා සඳහන් කරයි. බස්නාහිර පළාතේ පමණක් සංවිධානාත්මක අපරාධ කල්ලි 25ක් ක්‍රියාත්මක බව හඳුනාගෙන ඇති අතර ඉන් කල්ලි 20ක් ක්‍රියාකාරීව සිටින බවටත් එම කල්ලිවල සමාජිකයන් 388ක් පමණ සිටින බවටත් තොරතුරු හෙළි වෙලා තියෙනවා කියලා කියනවා. මද්ද්‍රව්‍ය පමණක් නෙවෙයි තවත් විනයක් සමාජයට තිබෙන ඒ තමයි මේ අපරාධ කල්ලි. අපරාධ කල්ලි 25ක් බස්නාහිර පළාත තුල විතරක් හඳුනගෙන තියෙනවලු 20ක්ම එයින් ක්‍රියාකාරී මට්ටමේ තියෙනවලු 388ක පිරිසක් මේ කල්ලිවල සමාජිකයෝ ක්‍රියාකාරීව යෙදෙන සමාජිකයෝ හඳුනගෙන තිබෙන බවත් දැනට අපට පේනවා. දිනපතාම වගේ යම් යම් වැටලීම් සිදු කරනවා, අත්අඩංගුවට ගැනීම සිදු කරනවා. ඒ අනුව ගත්තාම මේ
ප්‍රමාණය අඩු කරගන්න තමයි ආරක්ෂක අංශවල ප්‍රයත්නයේ බවට පත් වෙලා තින්නේ. රටේ පුරවැසියෝ විදිහට මහ ජනතාව විදිහට අපටත් මේ සඳහා අපේ වගකීම ඉටු කරන්නටත් ආරක්ෂක අංශ අවස්ථාව දීලා තියෙනවා. මේ සම්බන්ධයෙන් යම් තොරතුරු වෙතොත් ළඟම පොලිසියට ආරක්ෂක අංශවලට ඒ පිළිබඳ තොරතුරු දැනුම් දීම පුරවැසි වගකීම පිළිබඳව මතක් කොට දෙනවා. ඒ අතරේ අපි දිනමින පුවත්පතේ මෙතෙක් පුටා නොගත් කාරණා වෙත අවධානය යොමු කරමු. ව්‍යවස්ථා සංශෝධනය කරන්නේ සියලු දෙනාගේ අදහස් ලබාගෙනයි කියලා අධිකරණ අමාත්‍ය ජනාධිපති නීතිඥ අලි සබ්රි මහතා කළ ප්‍රකාශයක් අද දිනමින පුවත්පතේ දැක්වෙනවා. අපි ඒ ගැන කතා කරා ව්‍යවස්ථා සංශෝධනයේ 20 වෙනි කෙටුම්පත ඉදිරියේදී කැබිනට්ටුවට යොමු කරන්නට බලාපොරොත්තු වෙනවා කියලා ඊට අදාළව තමයි මේ වාර්තාව. ඒටම සම්බන්ධ කරනවා මම මේ වාර්තාවත් දිනමින පුවත්පතේ දෙමළ ජනයාට හානිදායක ව්‍යවස්ථා සංශෝධනයකට රාජ්‍ය සැරසෙනවා. සම්පන්තන් ඇමරිකා තානාපතිට කියයි කියලා වාර්තා වෙනවා. දැන් සම්බන්ධන් මහත්මයා ඇමරිකාවට දුක් ගැනවිලි කියන්න පටන් අරගෙන තිබෙනවා. ව්‍යවස්ථාව එන්නත් පෙර ආතුවම මේ ව්‍යවස්ථා සංශෝධනය තුළ දෙමළ ජනයාට හානිකර තත්ත්වයක් තමයි උදා කරන්නට මෙරට රාජ්‍ය සූදානම් වෙන්නේ කියලා ඒක කාලයක් මුළුල්ලේ ඉඳලම අපි දකින තත්ත්වයක් සාමාන්‍යයෙන් රටේ රාජ්‍ය කටයුතු කරන ආකාරය අනුව රජයට පක්ෂපාතී වගේම විපක්ෂ කණ්ඩායම් කවදත් ඉන්නවා. විශේෂයෙන් මේ දේශපාලනඥයෝ අතර දමිළ දේශපාලනඥයෝ අතර අපිට දකින්න ලැබුණා. මේ රජයට විශේෂයෙන් ඒ තත්ත්වය ටිකක් වැඩි බවක් පෙනෙන්න තිබෙනවා සහ පහුගිය කාලේ දමිළ ඩයස්පෝරාවේ ක්‍රියාකාරීත්වය තාම ඉහළ තැනක තිබුණා. කෙසේ හෝ වේවා මේ දුක් ගැන විලි ගැන ඇමරිකාවේ ස්ථාවරය කෙසේ වේවිද කියන එක අපි ඉදිරියේදී බලමු. ඔය අතරේ තමයි සීවි විග්නේශ්වරන් මැතිතුමත් දැඩි ලෙස ප්‍රකාශ කරන්නේ මේ Tamanගේ ජනවර්ගයට ඈත නිජබිමක් විදියට. ඉතින් ඊ අගරාදුකුරු හිමිපාණන්ගේ ප්‍රකාශය තුලත් ගැඹුණු එක කාරණාවක් තමයි මේ ಜಾති පිළිබඳව ආගම පිළිබඳව වර්ගය පිළිබඳව ඉස්සර කරගත්තු පක්ෂ තහනමට කටයුතු කරන්න ඕනේ. මේවට ඉඩ දිය නොහැකි. තවදුරටත් ඉඩ දීම තුළ රටේ ජනතාවගේ සාමූහිකත්වයට සමගියට එකමුතු බවට මේන් බාධා සිදුවන බව අපට පේන්නේ මේ තුලත් එවැනිම ආකාරයේ තවත් තත්වයක්. ඒ සමග අපි අර මත්ද්‍රව්‍ය ඇබ්බැහිවන් ගැන කිව්වා වගේම තියෙනවා දිනමිනේ මත් ලෝලින් පුනරුත්ථාපනයේට විශේෂ රැඳවුම් මධ්‍යස්ථාන දෙකක් පිහිටුවීමට ගන්න පියවර පිළිබඳව සඳහන් වෙලා ඒ දිනමින පුවත්පතේ. එමු අපි දිවයිනට දැන්. දිවයින පුවත්පතේ තියෙනවා කතානායකවරයාගේ බොහොම අපූර්ව ප්‍රකාශයක්. ගැහැණු අතකින් හදන කෑම තරම් පිරිමි අතින් හදන කෑම රහ නැහැ. කතානායකවරයා කියන්නේ ගෙදර කාන්තාව අතින් හදන කෑම ටික තරම් රසවත් කෑම එකක් පිරිමි අත් වලින් සැදීමට බැරි බව කතානායක මහින්දයාප අභිවර්ධන මහතා දිවයිනට ප්‍රකාශ කළා කියලා සඳහන් කරන්නේ. කෑම බීම පිළිබඳව පාර්ලිමේන්තුවේ කතා බහක් පහුගිය දවස්වල සැරට ව්‍යාප්ත වෙනවා අපට දකින්නට ලැබුණා. විශේෂයෙන් සෙම්මාරික්කා විපක්ෂ නියෝජනය කරන මන්ත්‍රීතුමා මේ පිළිබඳ කාරණාව ඇදලා ගත්තේ. රටේ ජනතාව අපි රත්තරන් ගිලිනවා කියලා හිතාගෙන ඉන්නවද දන්නේ නැහැ කියලා මේ වටිනාකම එළියට ඇවිත් තිබෙන නිසා මේ කෑම වේලක වටිනාකම යම් මුදලක් මන්ත්‍රීවරුන්ගේ ණය කරගන්න එම බොහොම සුළු මුදලක්. කෙසේ හෝ වේවා දැන් ඔහු කළ තව ප්‍රකාශයක් තමයි මේ පාර්ලිමේන්තුවේ කෑම ටික මාළුවක එළෝ රහක් නැහැ කියලා මේ ගෙදර කෑම එක තරම්වත් රහ නැහැ කියලා. මම හිතන්නේ ඒකටත් පිළිතුරක් විදියට වන්නට ඕනේ කතානායකතුමා කියන්නේ ගෙදර තරම් රහ කෑම වේලක් ගෑනු අතකින් නොවන කෑම වේල තරම් රහ කෑම වේලක් තවත් නැහැ කියලා වලලු දාපු අතේ වටිනාකම යලිත් මතක් කර දෙනවා. ඒ අතරේ හැබැයි අපි සඳහන් කරන්න ඕනේ ලංකාවේ බොහෝ ප්‍රධාන පෙළේ හෝටල් වල අපි පබිලිස් මහත්තයාත් මතක් කරනවා ඉන්නේ පිරිමි පාර්ශවයේ තමයි රහට වෙන බොහෝ දෙනා. අපි බලමු තවදුරටත් දිවයින පුවත්පතේ මොනවද සඳහන් වෙන්නේ කියලා. අපි උපුටාගත්තු කාරණා තමයි වැඩි හරියක් තියෙන්නේ. ඒ නිසා අපි දකිනවා මෙන්න මෙහෙම පුවතක් අධිකරණ අමාත්‍යවරයා ඇසුරෙන් කරන වාර්තාවක් දිවයින උප අගමැතිවරයෙකු පත් කිරීම ගැන කිසිම අවධානයක් නැහැ. ඇමති අලි සබ්රි මහනුවරදී කියයි. එතුමා ගියා මහානායක ස්වාමින් වහන්සේලා බැහැදක ආශිර්වාද ලබා ගැනීම සඳහා ඒ අවස්ථාවේදී වැදගත් කරුණු කාරණා රැසක් කුමාරු බව කියවෙනවා. එහිදී මේ මහානාහිමිවරු හමුවේ මේ උප අගමැතිවරයෙකු පිළිබඳ කාරණාවක් කියවුණු බවයි කියන්නේ. ඒ ගැන තාම අවධානය දීලා නැති බවක් සඳහන් වෙනවා. හැබැයි තවදුරටත් හිටපු ජනාධිපතිවරයා එහෙම කිසිදු තනතුරක් නැතිව සිටින බව අපට පෙනෙන්න තිබෙන කාරණාව. ඒ වගේම මේ තැනට ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ ගෙනෙන්නට පසුබිමේ සිට පිබුරුපත් සැකසීමේ ඉඳලා සියල්ල ඉටු කළ බැසිල් රාජපක්ෂ මහතා පිළිබඳවත් යම් කාරණා කියවෙනවා. ඉදිරි ව්‍යවස්ථාවක් ගෙනෙන තුරු අපිට ව්‍යවස්ථාව පිළිබඳව කතා කරන්න හැකියාවක් නැහැ. ව්‍යවස්ථා කෙටුම්පත හෝ බලන්නේ නැතුව මේ පිළිබඳව අපි බලමු ඉදිරියේදී
මොනවද ගන්න යන තීන්දුව తీරන කියන එක. ලංකාදීප පුවත්පත වාර්තා කරන අක්මීමන Facebook සාදයක් තරුණ තරුණියෝ 28ක් රිමාන්ඩ්. තවත් සුලභ කාරණාවක් බවට පත් වෙලා තියෙන මේ Facebook කරා සංවිධානය වෙන විවිධ සාද පිළිබඳව විශේෂයෙන් මේ සාද සංවිධානය වෙන්නේම හොඳ හිත මිතුරුකම වර්ධනය කර ගැනීමට වඩා විවිධාකාරී මද්‍රව්‍ය අත්දා බලන්න ඒවා ව්‍යාප්ත කරන්න ඒවට තව තව පිරිස ඇබ්බැහි කරගන්න එක බොහොම පැහැදිලි කාරණාවක්. ඉතින් එවැනි තවත් සාදයක් පිළිබඳ තරුණ තරුණියෝ සහභාගී කරගත්තු අවස්ථාවක් පිළිබඳ එලෙස තොරතුරු වාර්තා වෙනවා. අපි විරාමයට යන්නටත් උනේ. ඒ අතරේ අපි ඉතාම ඉක්මනින් තව වාර්තාවක් දෙකකට අවධානය දෙමු. ලංකාදීප පුවත්පතේ දීඝවාපියට රජකාලේ ශ්‍රී විභූතිය යලිත් වසර දෙකකදී පිළිසකර කෙරේ කියලා කියන්නේ. පහුගිය කාලේ දීඝවාපියටත් මුහුදු මහා විහාරයටත් වැඩි අවධානය යොමු වුණා අපට දකින්නට ලැබුණා. ඒ නිසා එම ප්‍රදේශ නැමත මැනීම් කටයුතු කරලා පැවති භූමියම තිබෙනවාද කියන එක බලද්දී බොහෝ වෙලාවට අක්කර ගණනින් අඩු වෙලායි තිබුණේ. සෑහෙන්නේ භූමිය අත්පත් කරගෙන තිබුණා විවිධ අය. ඉතින් හැකිතාකේ භූමිය පැවති භූමිය අත්පත් කර ගැනීමේ කටයුතු කෙරෙහිත් ඒ වගේම නැවත ප්‍රතිසංස්කරණය කළ අනාගත රටට පරම්පරාවට බහර කිරීමේ කටයුතු කෙරෙහිත් මෙලෙස අවධානය යොමු වෙලා තියෙනවා කියලායි සඳහන් වෙන්නේ. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.